හරි අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න යාළුවෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා අපෙන් අරන් යන අලුත් වීඩියෝ එකකට. හරි ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරන්නේ ඔයාලගේ ෆෝන් එකට කොහොමද Viber install කරගන්නේ කියන එක ගැන. හරි ඉතින් මේ Viber කියන්නේ WhatsApp, Imo, Telegram වගේ social media එකක්. හරි ඉතින් දැන් අපි බලමු කොහොමද මේ Viber එක ඔයාගේ ෆෝන් එකට install කරගන්නේ කියන එක ගැන. හරි ඉතින් ඔයා මේකට ඉස්සෙල්ලාම කරන්න ඕන ඔයාගේ Play Store එක open කරගන්න. ඉතින් මම මේ විදිහට මගේ Play Store එක open කරගන්නවා. මේ Play Store එක open වුණාට පස්සේ ඔයා මෙතන උඩින්ම තියෙන search bar එකෙන් ඔයා මෙතන Viber කියලා type කරලා මේක search කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට Viber එක තියෙනවා. ඉතින් ඔයා මෙතන click කරන්න. click කරලා පස්සේ ඔයාලට පුළුවන් මෙතන පල්ලියෙන් තියෙන install කියලා කොළ පාට button එකක් ඔයා මෙතන click කරන්න. click කරලා පස්සේ මේක ඔයාගේ phone එකට download වෙලා install වෙනවා. හරි මේක install වෙලා ඉවරනට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන open කියලා button එකක් තියෙනවා. ඔයා මෙතන click කරන්න. click කරලා පස්සේ ඔයාලට මේ විදිහට ඔයාගේ Viber එක open වෙනවා. හරි ඉතින් ඉස්සෙල්ලාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ interface එකක්. ඉතින් මේකේ යටින්ම තියෙනවා start now කියලා button එකක්. ඔයා මෙතන click කරන්න. හරි click කරලා පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් ඔයාගේ phone number එක add කරගන්න. ඉතින් මම මේ විදිහට මගේ phone number එක මෙතනට add කරගන්නවා. හරි ඊට පස්සේ මෙතන continue කියලා button එකක් තියෙනවා. මෙතන click කරන්න. click කරලා පස්සේ ඔයාගෙන් අහනවා ඔයාගේ phone number එක දැන් available තියෙනවද කියලා. ඉතින් ඔයා මෙතන තියෙන yes කියන button එකට click කරන්න. click කරලා පස්සේ මේකට notification එකක් එනවා නම් ඔයා මේකට allow කරන්න. හරි ඉතින් මම මේකටත් මේ විදිහට allow කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ phone number එකට verification එකක් එනවා. ඉතින් මේ විදිහට ඉස්සෙල්ලාම call එකක් එනවා. ඉතින් මම මේක answer කරනවා. answer කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක මේ විදිහට cut වෙලා යනවා. හරි ඊට පස්සේ ඔයාලට අංක 6ක code එකක් message එකක් කරා එනවා. ඉතින් ඔයා මේ අංක 6 අරගෙන මෙතන ඔයා type කරගන්න. හරි ඉතින් ඔයාගේ SIM එක වෙනත් phone එකක තියෙනවා නම් විතරයි මේ අංක 6 මෙතනට input කරගන්න ඕන. ඉතින් මගේ SIM එක මේ phone එකේම තියෙන හින්දා මේක confirm වෙලා මේ විදිහට ඔයාලට අලුත් interface එකක් බලා ගන්න පුළුවන්. හරි ඉතින් මෙතනට ඔයා දෙන්න ඕන ඔයාගේ නම. ඉතින් මගේ නම මම මේ විදිහට දෙනවා. ඊට පස්සේ ඔයාගෙන් අහලා තිනවා ඔයාගේ birthday එක. ඉතින් මම මේ විදිහට මගේ birthday එක දෙනවා. හරි ඊට පස්සේ ඔයාලා මෙතන පල්ලියෙන් තියෙනවා හරි ලකුණක් ඔයා මෙතන click කරන්න. හරි ඊට පස්සේ මේ වගේ notification එකක් එනවා. ඉතින් මෙතනින් අහනවා ඔයාගේ photos වලට videos වලට allow කරන්නද කියලා. ඉතින් මම මෙතන only this time කියන තැන touch කරගන්නවා. ඊට පස්සේ ඔයාගෙන් අහනවා ඔයාගේ location එක මේකට allow කරන්නද කියලා. ඉතින් මම මේකටත් only this time කියන එක apply කරනවා. ඊට පස්සේ ඔයාගෙන් අහනවා ඔයාගේ record මේකට allow කරන්නද කියලා. ඉතින් මම මේකටත් only this time කියන එක click කරගන්නවා. ඊට පස්සේ මෙතනින් අහනවා ඔයාගේ media file වලට allow කරන්නද කියලා. ඉතින් මම මෙතන allow කියන එක touch කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ Viber එක මේ විදිහට create වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන පල්ලියෙන් තියෙන message එක වගේ icon එකක් ඔයා මෙතන click කරන්න. click කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ contact list එක. ඉතින් මේ විදිහට පුළුවන් ඔයාලට WhatsApp වගේම මේක use කරන්න. හරි ඉතින් මේ විදිහට පුළුවන් ඔයාගේ Viber එක ඔයාගේ phone එකට install කරගන්න. හරි ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් ලබන සතියේත් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්.